වීඩියෝයක් කරනවා මම මේ විදිහට කරන පළවෙනි වීඩියෝ එක මම ඊට කලින් channel එකේ එක වීඩියෝ එකක් දාලා නැහැ මේ විදිහට ඒකින්දා මම මේ වීඩියෝ එක කරලාම නැති හින්දා මම දන්නේ නැහැ මේකක් හරියට හදාගන්න වැරදි ඇති පොඩ්ඩක් ෂේප් එකේ කියන්න අද මම මේ කරන්න හිතන් ඉන්නේ මෙන්න මේ කීබෝඩ් එකේ රිවිව් එකකුයි අන්බොක්සින් එකකුයි රිවිව් එකක් විතර අන්බොක්සින් එක තමයි මම කරන්න ඉන්නේ ගේමින් කීබෝඩ් එක මම මේ ගත්තේ සීටෙක් කම්පියුටර්ස් කියලා එකක් තියෙනවා හංගල්ලේ එන්නේ එකෙන් හරි අපි එහෙනම් වැඩේට බලමු දැන් ස්ටිකර් එකක් තියෙනවා ඒක ගලවුවා තව පෙට්ටියක දුමුහිල දාලා තියෙනවා එකක් එකක් තියෙනවා දන්න එක තියෙන්නේ නම් මේ චීන අකුරු වගේක් තියෙනවා ඒගොල්ල සයිට් එකේ ලින්ක් එකක් වගේ එකක් දාලා තියෙනවා මම හිතන්නේ වොරන්ටි කාඩ් එකක් වෙන්නේ නැති මගේ රටේ එකක් ස්ටිකර් එකක් දීලා තියෙනවා ඒගොල්ලෝ ඒකත් ඉතින් මේකම තමයි ඒක කොහෙටද දන්නේ ගහගෙන මෙන්න තියෙනවා කීබෝඩ් එක කීපසින් නම් සුපිරි වගේ මට තේරෙන විදියට නම් ඒ විදිහට කියන්නේ මගේ මෙන්න මේ කීබෝඩ් එකට වඩා සෑහෙන්න වටිනවා මේ වඩා කීපසින් දෙනවා මේක එහෙමයි වන්න හරිම හරි මේක නෑම කිසි අවුලක් නෑ වයර් එක ගත්තොත් නම් වයර් එක නම් මේකේ එකක් නෝමල් අවුලකුත් නැහැ අවුලක් නැත්තවත් නෑ මට නම් ඒක අල්ලන්නේ නෑ වයර් එක ඒක දිග නම් තියෙනවා වයර් එකේ සයිඩ් එකේ මේක තියෙනවා කීබෝඩ් එක තියෙනවනේ. තව මේක කිව්වා මේක වෝටර් රූෆ් කියලා කියනවා වතුර යන්නේ නැති සීන් එකක් තියෙනවා කොහොමද දන්නේ ඒක දාන්න වතුරට නම් දාලා බලන්නේ නෑ මම මේක. තව ඔන්න මෙන්න මේක මෙහෙම දාලා වයර් එක ඕන තැනින් අපිට හදා ගන්න පුළුවන් ඒවා නම් මේ සාමාන්‍ය දේවල්. හරි අපි මේක අහලා බලමු මේක සමහර වෙන්නේ කියලා. ගම මැසින් එක ගත්ත කීබෝඩ් එක නම් මේකේ තියෙන අනිත් විශේෂ දේ තමයි මෙන්න මේකේ බුහම බල්බ් සෙට් එකක් පත් වෙනවා මෙන්න මෙතන බල්බ් එකක් පත් වෙනවා මේකේ ඔක්කොම ලයිට් පත් වෙනවා ඒ විතරක් දන්නේ බලන්න වෙනවද කියලා මේ නැතුවද මම දන්නේ මේ බල්බ් ටික පාට මාරු වෙනවා තියෙනවා 7 කලර්ස් බල්බ් කියලා ගහලා තිබ්බා පෙට්ටියේ තියෙනවා 7 color LED backlight කියලා ගහලා තියෙනවා මේක 7 colors කොහෙද දන්නේ තියෙන්නේ 1 2 3යි 4යි colors 4ක් නම් තියෙනවා කොළයි රතුයි රෝසයි නිලුයි වගේ වෙනස් වෙනවා කියලා මම හිතන් හිටියා තාම වෙනස් වුණේ නැහැ තාම මේ විදිහටමයි කමන්න නැහැ ඒක නම් මට වැඩක් නැහැ මම මේ ගත්තේ මට මේ කී ප්‍රෙසින් හොඳ හින්දා ඒ වගේම මේකේ බල්බ් එක අපිට දාලා ඔෆ් කරලා තියන්න වගේ සීන් එකක් තියෙනවා මේ බටන් එකෙන් සමගින් කීපසින් නම් සුපිරියට දිනවා ඒක තමයි මට මේකේ වැදගත්ම දේ. ඔහුගානක් දීලා කීබෝඩ් එක කරනකොට ඇත්තටම මේක නම් මම හිතන්නේ පට්ට කීබෝඩ් එකක්. අවුල තියෙන්නේ මේකේ මේ ලයිට් එක දැම්මට මේ අකුරු ටිකට එළිය වැටෙන්නේ නැති සීන් එකක් තියෙනවා. මම මේක රෑක දාන් පාවිච්චි කරලා බැලුවේ නැහැ. මට හිතෙනවා මේකේ මේ අකුරු වල නෙමෙයි ලයිට් එක නියම් බ්ලැක් ලයිට් එකක් දිහා පිටිපස්සෙන් විතරයි තියෙන්නේ. මේක පොඩි කේස් එකක් තියෙනවා. ඊට පස්සේ මේ ස්ටිකර් එක ඕන නම් ගහගන්න පුළුවන් මෙන්න මේ කීබෝඩ් එක හොඳ නැහැ තමයි නැතන්ට වගේ ගහන්න පුළුවන් ඒකට ගහනවා ඊට පස්සේ ගහගන්න ඉවරයි වුණේ හරි ඔක තමයි මේ කීබෝඩ් එකේ රිවිව් එක අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේ සෙට් වෙමු හැමෝටම සුබ දවසක්